වෛශ්‍යාවෘත්ති වගේ දේවල් කරගෙන දරුවෝ රකින්න අම්මලා ඉන්නවා. ඒ කියන්නේ ජීවත් වෙන්න විදිහක් නැතික. අම්මා කෙනෙක් අන්න නැතුව ළමයි නිකන් අරගෙන අදිනියන් හදනකොට ඇඟ කොටස කපලා අර ගෑරුප්පුවක අමුණලා පිනක් වලින් තියෙනවා. මේ කැපෙන කොටසේ මේක සිදුවම කැපෙන කොටසේ ලේ වෙනවා. කොහොම වේදනාව දරාගෙන ඇඟේ යට කොටස් කපලා අඬන හැම වෙලාවකම අර ගෑරුප්පුවක අමුණලා රඳවලා පිනානේ කෑල්ලක් තියෙනවා. එතකොට දැන් මේ කියන එක තර තාත්තා නැති ගෙදරක් නෑ. අපි මේ කියපු ගෙදර තාත්තා නැති ගෙදරක් නෑ. අම්මා අර පිච්චුණු වියලුණු හේනේ ඇලේ අපිව තියලා හේනේ අපුරු දර්ශනයක් කියලා හේනේ කරල කැඩුවට පස්සේ ආයි අරව පොදිලා එහෙම මෙහෙන් බඩේලු හැදෙනවා. ආයි පැලවෙලා ඊට පස්සේ නිරි පූදිනවා කියලා ආපු අර කපාපුව ආයි පූදිනවා. ඒක ධනෙට නෙමෙයි බොහොම තුනියට. ඉතින් සමහරවිට කුසගින්න හේතුව අම්මා දරුවන්ට කන්න දෙන්න විදියක් නැතුව මම හිතනවා අපිව පැලෙන් කියලා වතුර වේසමක ගිහින් තියා කියලා වේසමක් ඇතුලෙන් තියා කියලා පොඩි පොල්ලක් මුවා කරලා එවනට අර පිච්චෙන අවුවේ අන්න දෙන්න අපිට මහන්සියේ අම්මා කෙනෙක්ගේ චරිතය මේ ගීතය කියනකොට අපිට අපේ අම්මව මතක් වෙනවා.
කුඹුරු තියෙනවා. නැති කාලෙට අපි කරන්නේ නැන්දලෑ ගෙදරින් හාල් මනාවක් ඉල්ලන් එනවා. අපි හාල් ගෙනාවම වී කොටන් ආවා ඒක ගිහින් දෙනවා. තේකොළ නැති දාට අපි තේකොළ හැන්දක් ඉල්ලන් එනවා. කොළ ගෑල්ලකට පොඩි ළමයින් හැමෝටම තියෙනවා වාහනය. ඒ ස්කූටිය නෙමෙයි ටයර් එක. ඔව්. ටයර් එක බ්‍රාන්ඩ් එකකට වඩා වටිනවා. මොකද ටයර් නෑ. අපි අඩුයි ටයර්. ටයර් එකක් අපි ඔය ගැරිජ් එකකට ගිහිල්ලා අඬලා නේද අනේ මම ටයර් එකක් දෙන්න මාගේ ටයර් එකක් දෙන්න. අපෙන් වැඩ අරගෙන තවත් ගානක් වැඩ අරගෙන අර ගලවපු ටයර් එකක්. ඒ ටයර් එකට ලීඩ් එකක් දාලා මෙහෙම අරන් යන්න පුළුවන්. ඒක තමයි ළමයිගේ ජීවිතේ බැලන්ස් එක. දැන් අද මම මෙතෙන්ට එනකොට මම අපේ ප්‍රේක්ෂකයන්ට කියන්නම් මේක බලාගෙන ඉන්න. පසුබිමෙන් ඔබට මාව නොකරනාට මම කැමරා දෙකක් හැන්ඩල් කරන ගමන් කතා කරන ගමන් මේ තාක්ෂණික මෙවලම් ටික අද අපේ ළමයිකුත් නැහැ. මේ තාක්ෂණික මෙවලම් ටික ඔක්කොම මම පරිහරණය කරගෙන කැමරා දෙකක් පරිහරණය කරලා මයික් එකකින් කතා කරනවා මම මේ කැමරා වලට පස්සෙන් ඉඳගෙන. එතෙන්ට මම වරන් ආවේ ටයර් දෙක පොල්ලක් දාලා බැලන්ස් එකේ ගෙනියපු මටයි ඒක කරන්න පුළුවන් කම. එතෙන්ට මට මේක කරන්න පුළුවන් කම. අපේ ආන්දරේ තවත් තියෙනවද විටිහාල් මුට්ටි? ඔව්. හාල් මිටක් කාර්යකාරයෙන් අපි අම්මලා වියන්න කලින් බතට අපේ අම්මලා වැන්දා, බීමල්ලට වැන්දා. බීමල්ලේ වාඩි වෙන්නේ නැහැ අපේ අම්මලා. වංගිරිය උඩ වාඩි වෙන්නේ නැහැ අපේ අම්මලා. අම්මගේ බඩ උඩින් වාඩි වුණා වගේ. ආල්මල් උඩින් වාඩි වුණා. ඔව්. ඉතින් වංගිරිය උඩ වාඩි වෙන්න දෙන්නේ නැහැ කවදාවත්. ඊට පස්සේ ගෙඩි දානවා කියනවා. හාල් නැතුණා මිටිහාල් මුට්ටියෙන් තමයි හාල් දෙන්නේ. මුට්ටියෙන් ගන්නවා. ඒකත් ඉවර වෙන කාලයක්. ඔව්. ඊළඟ එක තමයි මම හොඳට අත්දැකලා තියෙනවා. ඊතර දරුවන්ට කන්න දෙයක් දෙන්න නැති වුණාම හදවතේ වේදනාව තියෙන අම්මලා මම හොඳට අත්දැකලා තියෙනවා. ඉතින් මේ ගීතයේ අර්ථකථනය අපි වැඩි කතා නොකරට මම මේ කියපු ටික එකතු කරගත්තා මේ ගීතයට. මම හිතන්නේ දවසක් කල නැති හේනේ කියන කතාව මම හිතන්නේ පුළුල්ව විග්‍රහ කරගන්න ගුරුතුමිය අපිට පුළුවන් නේද? පුළුවන්. පැහැදිලියි. ඉතින් මේ වගේ මම හිතන්නේ අපිට මේ කතා කරන සින්දු කියන තේමාවත් එක්ක අපිට ඕනම උනේ සමාජයට කතා කරන්න මේ ගීතය අහන්න. ඊළඟට මේ දවස් මේ 4-5 කාලේ ගත කරලා දැන් අපි මේ වැඩසටහනේ අන්තිමට ඇවිල්ලා තියෙනවා. ගොඩක් අය අන්තර්ජාලයෙන් බලන ගොඩාක් අපි පිටරට ඉන්න පින්නතුන් බලනවා ගෘහ සේවයට ගියපු අය කොරියාවේ, චීනේ, ජපානයේ ගොඩක් අය අපි බලනවා. ඉතින් ඒ අයට මම හිතන්නේ ආපහු අපේ ගෙදර මතක් කරගන්න ගම, රුහුණ, රෝහණය, ගිරාඳුරු කෝට්ටේ අය නෑරාරක ගීතයක තියෙනවා අපි වෙලාවක මේ ගීතය ගමු. එක ගීතයක තියෙනවා මේ දියුල්ගිරි මහත්තයා මම හිතන්නේ පිරිත් කියා නතර වුණා රජ රට සේවයේ නූල් පොටක් නැති අහසේ රැ කළුවර පමණයි අප්පච්චියයි තව නාවේ කියලා. ඔව් කියනවා. එතකොට මේක කියන මේ කතාව තමයි නූල් පොටක් නැති අහස කියන්නේ ඒක සුදු ඩිංගක්වත් පේන්නේ නැහැ. නූල් පොටක් තරම්වත් සුදු පේන්නේ නැහැ. කළුවරම විතරයි. රජ රට සේවයේ පිරිත් කියලා නතර වුණා. ඒ කියන්නේ කොච්චර ගෙදර දුප්පත් වුණත් ඔබතුමා ගුවන් විදුලිය කිව්වනේ. ඒතර මගේ ගමන ආරම්භ වෙන්නේ මම ගුවන් විදුලිය. දී ලීලාරත්න නිෂ්පාදකතුමා කාලේ මම ජීවත් වුණා නැහැ. දී ලීලාරත්න මහත්මයා තමයි මාව ගුවන් විදුලියට අරගෙන ආවේ. ඒ ගමන තමයි අද මම මේ කටයුතුත් එක්ක රැඳිලා ඉන්නේ. ඉතින් ගුවන් විදුලිය තමයි ගොඩක් අයගේ මේ තෝතැන්න. එතකොට මේ ගුවන් විදුලියේ පිරිත් ටික අහන්න උදේ හවස අපි පුරුදු වෙලා හිටියා. රෑ මධ්‍යම රාත්‍රියේ සෙත් පිරිත් ටික අහනවා. මෙතන කියනවා අපේ අර ගැමි ගෙදර දුප්පත් ගෙදර අන්න නැති වුණත් මොනවා නැති වුණත් රෑට පිරිත් ටික අහනවා. මේ ළමයා කියනවා එතකොට රජරට සේවයේ පිරිත් කියලා නතර වෙන රෑ 12ට ආසන්නයි. ඒ තරම් කලුවර වැටිලා තාත්තා තාම ගෙදර ආවිලා කියලා. ඒ කියන්නේ ඔය කියන අපේ ගමේ අම්මලා තාත්තලා අපිට කන්න දෙන්න උඩක් දුක් මහන්සියක් තියෙනවා. රැදිස්සේ දුක් මාසුනා වෙලාවකට මම කියනවා අපේ තාත්තලා හම්බේ ගම හම්බන්තොට තරමල් විල හේන් කරන්න ගියාම අපේ තාත්තා මාස 3ක් ඉන්නවා. දැන් වගේ දුරකථන නැහැ, ටෙලිෆෝන් නැහැ, මැසේජ් නැහැ, ෆෝන් නැහැ, හොයන්න බෑ. ඊයෝ ගියා. හොයන්න බෑ. ඉතින් අපේ තාත්තා හේන් කරන්න කැත්ත උදුරු ටිකක් අරගෙන ඔය සූර්ය වේව හම්බේ ගම කැලෑවේ අලින්න කැලෑ. ඉතින් අම්මට කියලා අපිට මාස 3කට බොහෝ දුරට සෑහෙන්න බඩු මුට්ටු කෙලෙට ගෙනත් තියලා තාත්තා පුත්සයිගලේ කොකරත්තේ අර කැටේ උදළු ඒව මෙව ටිකයි ආල් පහේ ටිකක් දුරු තුන පහ ටිකක් ඕවත් අරගෙන තාත්තා යනවා. දිනව්වක් නැහැ කොහෙද යන්නේ කියලා. ඒල කොහේ හරි කැලෑවක හේනක් හදලා. ලොකු ප්‍රමාණයක් හේනක් හදලා පැලක් හදාගෙන සමහර අපේ ගමෙන් තව අය යනවා මේ පැත්තේ හේන් කරලා. ඉතින් අපේ අම්මා මග බලන් ඉන්නවා ওই පැත්තේ හේන් කරන්න ගියපු කෙනෙක් එනකන් එනකන් අහනවා මේ අපේ එක්කෙනක් ඉන්නවා දැක්කද? මේ ඕ මේ අපි ඉන්නේ මහලින් අර වැව ඉහත්තාවේ තමයි මේ අයියා හේනක් හදලා තියෙනවා. එහේ අයියා ඉන්නවා අපි දැක්කා මේ සතියකට විතර කලින්
ඒතකොට අම්මගේ හිත ටිකක් හොඳ. ටෙලිග්‍රෑම් එකක් ආවා වගේ තමයි. කෝල් එකක් ආවා වගේ තමයි. අම්මට හිත හොඳයි. සතියකට කලින් ඉන්නවා දැක්කනේ. ඉතින් ඔය අතරතුරේ අර තාත්තා හේන් ටික වකුරලා කරලා පැල ටික හැදෙන අතරතුරේ දවසකට ගෙදර ඇවිල්ලා යනවා. රැවුල් වැවිලා. කොණ්ඩ වැවිලා. වඳින්න පුළුවන්. තාම මැලේරියා මදුරුවෝ ඉන්න කැලේ පැල් රැකලා අලින්ට ගිනිමැල ගහලා කොහොම කරකස වෙච්ච කුස වෙච්ච අප්පච්චි මාස එකමාරකට සැරයක් ගෙදර එනවා. ආයි ගිහිල්ලා ඊළඟ පාර කරත් එකකින් පුරක්කන් තල මුන් මෙනේරි මෑන් මේවා පටෝගෙන මුරුතුමී මට කියන්න ඕන උනේ අපේ තාත්තා අර පුරක්කන් වනමු දැන මේ වැලි මල්ලක් ගේනවා. ඒ වැලි මල්ලක් ගේන්නේ අපේ තාත්තා පුරක්කන් ඇට වැලි වල සාර්ථක කරගන්න ඒ කියන්නේ ඇත්තටම අද කාලේ කාන්තාවකට
ඉතාලම අමාරු. ඉස්සරත් එහෙම අද ඊට වැඩි තමයි. ඊට පස්සේ කියනවානේ නුවර වීදි යට කරගෙන නින්දා වෙයි වැగిරෙන දත් දැන් ඔබතුමිය දක්වපු අර්ථකථනයට මේ කොටස බොහොම වැදගත්. ඔව්. දැන් අර විදිහේ පසුබිමක් නම් නැති උනේ ඔව්. අනිවාර්යෙන් නින්දා අවලාද අපහාස අනිවාර්යෙන් එන්න පුළුවන් එනවා. නේද? අනිවාර්යෙන් එනවා. ඔව්. ඒක දරා ගැනීම කියන එක මා බුදුමයි. ගොඩක් අද ගොඩක් කාන්තාවන්ට නෙවෙයි කාටත් මේව දරා ගන්න දැන් අද කාලේ බෑ. මේක ආත්ම ශක්තියක් නැහැ. ඔව්. එහෙම ආත්ම ශක්තියක් තියෙනවා කියන්නේ උදාර කාන්තාව. ඔව්. මේ මොනවා හරි දෙයකින් සමහර දෙමව්පියෝ ඉන්නවා මේ දරුවෝ රකින්න වෙන අවස්ථා නැතුණා පර මේ පුරුෂ ලිංගික මේ වෛශ්‍යා වෘත්ති වගේ දේවල් කරගෙන දරුවෝ රකින්න අම්මලා ඉන්නවා. ඒ කියන්නේ ජීවත් වෙන්න විදිහක් නැති ගත්තා. ඔව් එතන කියවීමක් කියන්නේ මේ ගුරුතුමිය සමහර වෙලාවට අම්මා කියන චරිතය අසරණයි. මම ඒක වෙලාවක Facebook පිටුවක දකිනවා. මොකද මේ Facebook කියන මාධ්‍යයේ නරක වගේම හරි හොඳක් තියෙනවා. මේක හරි කවියෝ ඉන්නවා. අර ඉස්සර බිත්ති පුවත්පතේ පුරුදු ගීත ලිව්ව කවියෝ වගේ සින්දු ගායකයෝ රචකයෝ වගේ. ඔව්. එක වෙලාවක එක මිනිස්සේ පෝස්ට් එකක් දාලා තියෙනවා. අම්මා කෙනෙක් අන්න නැතුව ළමයි පිඟන් අරගෙන අතේ තියන් අරනකොට ඇඟ කොටස කපලා අර ගෑරුප්පුවක අමුණලා පිඟන් වලින් තියෙනවා. ඒ කැපෙන කොටසෙන් මේක සිතුවම කැපෙන කොටසෙන් ලේ බේරෙනවා. කොහොම වේදනාව දරාගෙන ඇඟේ යට කොටස් කපලා අඬන හැම වෙලාවකම අර ගෑරුප්පුවක අමුණලා රඳවලා පිඟානෙන් කෑල්ලක් තියෙනවා. ඒතකොට මේක තමයි මම හිතන්නේ මෙතන වැදගත්ම අර්ථකථනය. දැන් මේ කියන කතාව සමාජීය වශයෙන් ගන්නකොට ගුරුතුමිය මම හිතන ඔබතුමියට ඒකට අත්දැකීම් නැතුව ඇති මට තියෙන්න පුළුවන්. මොකද මම ඇඹිලි පිටියේ පදලම් කරලා හත්ත පිටතර හත්ත වන්නේ මේ පැලයි හේනයි මට අමුතු දෙයක් නෙමෙයි. ඒතර මගේ අම්මා මම පොතන ගියාමත් කියන්නේ මං ගොයන් ගහල්ලාගෙන තමයි නැගිටින්නේ. බඩේරුමු ගහල්ලාගෙන තමයි මට වැටවල් බඳලා තිබ්බේ නෑ. බඩේරුමු ගහල්ලාගෙන තමයි මම නැගිටින්නේ. දනක ගහ බඩක ගහ නැගිටින්නේ මම. ඒතර මේ චරිතයේ මේ පැලේ තියෙන අත්දැකීම කියන එක මේ කියන්නේ 80 දශකයේ 90 80 75 65 55 මේ කාලෙට යනකොට 80 ගණන් වල මේ ගීතේ නිර්මාණය වුණු කාලය ගැන මට දැනීමක් නැහැ. මම හිතන්නේ මේක මේ විවෘතාර්ථිකයට එන්න කලින් 70 දශකයේ වෙනකොට මේක නිර්මාණය වෙනකොට මේ මහත්මයෝ මේකේ මේ පැල කියන චරිතෙන් තියෙනවා දැන් අපේ මේ ඉස්සර තියෙනවා දැන් වගේ නෙමෙයි. දැන් නම් කන්න ගොන ජාති මොන තරම් කඩවල වල තියෙනවා. ඉස්සර එහෙම කන්න දෙයක් නැහැ. කඩේ තිබුණේ මේ ලොසින්ජර ටිකක් වුණු පිටර ටිකක් කඩි පිටර ටිකක් ඔය වගේ පාම් බනිස් කියලා තේම දෙන්නේ නැහැ. බඩ ඉරිඟු වගේ දේවල්. බඩ ඉරිඟු වගේ ඒ කඩවල වල ඉර තිබ්බේ නැහැ. එයා ගෙවල් වල තිබ්බා අපිට බඩ ඉරිඟු මුං ඇට කවුබි උරහන් කිව්වම පෙන්නන්න බෑ. මොකද අපි ජාතික ගියා වගේ. ඔව්. අන්න ගියොත් බඩ ඉරිඟු එක්ක උරා එක්ක මුං ඇට එක්ක තලප එක්ක පිටු ඕකනේ. හරිද? අපේ පැරණි සංස්කෘතියත් ගෙවල් වල තිබ්බේ ඕක තමයි. එතකොට අපි සාමාන්‍ය වෙන දෙයක් කෑවනම් කෑවේ අම්මත් එක්ක පොළට ගියා. ඔව්. පොළට ගියා සීනි පොල් කොහු කියන එකක් ඒ කාලේ තිබ්බා අපිට මතකයි ඒක. සීයාගෙන් තමයි විකුණන්නේ ඒක ඒ කාලේ තිබ්බා. අයිස්ක්‍රීම් කියන එකත් බොහොම මේ 80 ගණන් වල දෙනකොට තමයි අයිස්ක්‍රීම් ආවේ. එතකොට මේ ඒ වගේ අපිට මතකයක් තියෙනවා දැන් අපි පොළේ ගියාම තමයි සාමාන්‍යයෙන් බනිස් පිටියක් වගේ දෙයක් කන්න අපිට අවස්ථාව ලැබෙන්නේ. ඒකත් අම්මා අපිට බගාව දීලා පොළේ කන්නේ මල්ලකින් ඉස්සර පස්සේ බනිස් අරන් දෙනවා. ඉතින් බොහොම ලාවෙට තිබ්බ 750යි 725යි බනිස් තිබුණේ. බොහොම ලාවෙට. එතකොට මේ අර්ථකථනය මම කියන්නේ එකක් අර ඕනේ කාලය කියලා එකක් තියෙනවා. ඔය දුප්පත් බලාත්වල දැන් නම් ඒක නෑ. ඒක ඔය අහෝස්තු පායන කාලේ. හේම් කුඹුරු ගොවිතැන් දැන් පොඩි පැල තියෙන කාලෙට කුලි වැඩක්වත් ඉස්සර නෑ. දැන් නම් ගාමන්ට් එකකට යන්නේ නැහැ, කම්පැනි එකට යන්නේ නැහැ. ඉස්සර ඒවා තිබ්බේ නෑනේ. දැන් අර ආයි බඩේකු පූදිනකම් කරල් කඩනකම් ගොයන් කපනකම් ඒ කාලේ පොඩි. කුලි වැඩක්වත් නෑ. තාත්තලාට හතේ හත වැදිලා. එතකොට දැන් මේ කියන ගෙදර තාත්තා නැති ගෙදරක් නම් අපි මේ කියපු ගෙදර තාත්තා නැති ගෙදරක් නම් අම්මා අර පිච්චුණු වියලුණු හේනේ ඇලේ අපිව තියලා හේනේ අපුරු දර්ශනයක් කියන හේනේ කරල කැඩුවට පස්සේ ආයි අරව පොදිලා එහෙම් මෙහෙන් බඩේකු හැදෙනවා ආයි පැලවෙලා ඊට පස්සේ නිරි පූදිනවා කියලා ආපු අර කපාපුව ආයි පූදිනවා ඒක ගණේට නෙමෙයි බොහොම තුනියට ඉතින් සමහරවිට කුසගින්න හිටපු අම්මා දරුවන්ට කන්න දෙන්න විදියක් නැතුව මම හිතනවා අපිව පැලෙන් තියලා වතුර බේසමක ගිහින් තියා තියලා බේසමක් ඇතුලෙන් තියා තියලා පොඩි පොල්ලක් මුවා කරලා එවනට අර පිච්චෙන අවුවේ
අන්න දෙන්න අපිට මහන්සියේ චම්මා කෙනෙක්ගේ චරිතය මේ ගීතේ කියනකොට අපිට අපේ අම්මව මතක් වෙනවා. ඒ මතක් වෙන්නේ මොකද මේකේ තියෙන චිත්‍ර රූපය සම්පූර්ණව අපේ අම්මගේ චරිතය. හරි. අපිට ඒතර ඉස්සර ගෙදර තිබුණේ පොඩි පොල්ලතු ගයක් දොර වැහුවේ පොල්ලතු දොරක් පොල්ලතු දොරේ දීයක් වැදලා දැන් නම් ළමයි දන්නේවත් නැහැ මේවා. ඊළඟට මම මේක කියන්න හොඳ නැති කතාවක් වෙන්න පුළුවන්. හැබැයි මම මේක කියන්න ඕනේ. මෙතන ඔබතුමිය කියන්නේ මේ ගෙදර තිබුණු දුෂ්කර බව අම්මලා තාත්තලාට දැන් මේ වැසිකිළිය කියන එක වච්චකුටිය කියලා බණ පොතේ තියෙනවනේ. මේක මම කියන්න ඕනේ කියලා කල්පනා කරා වෙලාවක. මොකද දැන් අපි දැකලා තියෙන අද කොමන් දැන් අපි වොෂ්රූම් කියලා වොෂ්රූම් කියන්නේ බාත්රූම්. වොෂ්රූම් කියන්නේ එතකොට වොෂ්රූම් එකේ මොනවා කරනවද කියන්නේ අපිට අර්ථකථනයක් නැහැ. ඒක නානවා කියලා හරි හොදනවා කියලා හරි තමයි අපි කියන්නේ. ඔව්. හැබැයි ඒකේ අපි ශරීර කෘත්‍ය කරන්න තමයි සමහරවිට යන්නේ. දැන් මෙතන අපි දුප්පත් ගෙදර කියනකොට පොල්ලතු ගේ, පොල්ලතු කුස්සිය, තුම, අටුව, පෝරණුව, ගල් දෙකක් කියලා මැටි ගාලා හදාගත්තු ලිප. මේක අපිට අමුතු දෙයක් නෙමෙයි. එලිපත්ත, අබු කන්න, අබු පිළ මේක අපේ ගෙදර තිබ්බනේ. එතකොට දැන් මේ වැසිකිළිය පිළිබඳ කියද්දි මම හිතන්නේ අද සමාජෙට මම කියන්න ඕනේ මේ කොමඩ් සංස්කෘතිය ඇතුලේ අපි ජීවත් වෙනකොට ටයිල් අල්ලලා සමාජයට අද අපේ තියෙන ගෙවල් වල බාත්රූම් එක කියන එක, වොෂ්රූම් එක කියන එකේ බුදිය ගන්න. අපිට වැඩිපුර ගෙදරේ ඥාතියව තැනක් දාලා නෝ නිදාගන්න පුළුවන්. හැබැයි අපි මේ දුප්පත් ගෙදර තිබුණු වැසිකිළිය කියන එක ඔබතුමන්ලාට මම දන්නේ නැහැ තියනවද කියලා අර්ථකථනයක්. මම දකින්න දේ වලක් කපලා ඒ කුඩින් ලී දාලා මුල් යුගයේ නම් යකඩ දහඩු තිබෙන්නේ නැහැ. ඒකේ මොන හරි පොඩි තින් මොන හරි එලලා පස් දාලා පොඩි කටක් තියලා තමයි ඔය වැසිකිළිය හැදුවේ. ඒ දුප්පත් ගෙදර. ඔව්. ඉස්සර ගෙදරනේ. ඒක තමයි වැසිකිළිය. එතකොට මේ සෝදා ගන්න කටයුතු කරන්න වෙනම තියෙනවා පොල්ලත් වලින් හදපු වෙනම තැනක් ඒකේ පැත්තකට. හරිද? එතකොට දැන් මේ දුප්පත්කම ගැන කියද්දි මම හිතනවා මේක අපි කියන්නම. දැන් අද වැසිකිළිය කෝටි ගණන් වටිනවා. කොමඩ් එක කීකේ වුණා 45000යි. සවල් එක මෙච්චරයි. ටයිල් බාත්රූම් පිටිස් මේව කියලා. සමහර ටයිල් එකක් මේ බාත්රූම් එක හදන මිනිස්සයම සමහර බාස්කුලීම ලක්ෂයක් දෙනවා. දුප්පත් ගෙදර කියන්නේ කවුරුවත් කතා නොකරන එකක්. මේක තව කතා ටිකක් තියෙනවා සමහරට මේවා ටිකක් කැත වෙන්නත් පුළුවන්. හැබැයි මම මේවා කියන්න ඕනේ. නේද? රැයට අපි මේ වැසිකිළියට බාත්රූම් එකට අපේ එදා තිබුණු වොෂ්රූම් එකට යද්දි කුප්පි ලාම්පුවක් අරන් පොල් කඩුවකින් මුවා කරගෙන තමයි අපි ගියේ. ඔව්. ඒකට ගියාට පස්සේ අපිට අර මැටි ගහලා හදපු බිත්ති වඩිච්ච බිත්ති වල ඒ වොෂ්රූම් එකේ එදා තිබුණු මැටි ගහපු ඒ වඩිච්ච බිත්ති වල කරපොත්තු වේලියට යනවා. ඔව්. ඒක තමයි දුප්පත්කම. මේක තමයි එදා දර්ශනය. අද ළමයි මේවා දන්නේ නැහැ. අද ළමයි පැත්ත බලාගෙන යන්නේ නැහැ මේක තිබ්බත්. නේද? ඒ එදා හැම තැනම තිබුණු ඒ ස්වරූප ටික තමයි ඒ වගේ මිනිස්සුගේ අවශ්‍යතාවයන් කරගත්තේ ඒ විදිහට. මේ හැම දෙයක් ඇතුළෙම නැතිවෙරිකම දුප්පත්කම කියන එක ආර්ථ නිරූපණය වුණා. මොකද ඒවයේ පවා පුදුම ආර්ථකථනයක් තියෙනවා. මම හිතන්නේ මේවා අද ළමයි දන්නේ නැහැ. ඒ නිසා මම හිතන්නේ මේක සමාජලාට ටිකක් නොකිය යුතු දෙයක්ද කියලා හිතුණත් මේක කියන්න ඕනේ කියලා මම හිතනවා. නොකිය දෙයක් වෙන්න බෑ. මොකද අපේ ආමුනේ දැන් ඉන්න නරවන්ට මේ අපේ ඉස්සර කාලේ තිබුණේ කොයි විදිහටද කියන එක තේරුම් ගන්න අපිට තේරුම් ගන්න දෙයක් කරලා දෙන්න ඕනේ. දැන් මේ අපි අපේ ගම්ම පරිසරය ඔහොම කියලා හැමතැනම මම මේක කියන්නේ ඒකේ හැමතැනම ගුරුතුමිය පැරණි ගම නිර්මාණය කරනවා. හැබැයි පැරණි වැසිකිළිය කොහෙවත් හදලා නැහැ. එහෙම එකක් තියෙනවා. කරත්තේ තියෙනවා, ගෝනා, ආරණගාන, වියන ඇටි, රෙත් ඇටි මේ ඔක්කොම තියෙනවා. මම ඔය හැමතැනම පියාම් බලලා ඉස්සර තිබුණු වැසිකිළියක් හදලා තියෙනවා. ඔයවත් ඉස්සර තිබුණු වැසිකිළියක් හදලා නැහැ. හදලා නැහැ. වොෂ්රූම් එකක් හදලා නැහැ. ඉතින් ඒක දන්නේ නැහැ. කොහොමද මිනිස්සු ඒක ඒ ශරීර කෘත්‍යයන් කරගත්තේ කියලා. මේ වගේ අර්ථකථනයක් මේවා එක කතා කරද්දී දුප්පත්කම නැතිවෙරිකම ගෙදර තියන්න හාල් නැහැ කියන එක දැන් ඉස්සර සංස්කෘතිය තිබුණා මම දන්නේ ඔබතුමියලා කොළඹ ආශ්‍රිත නිසා අදකින් තියනවාද කියලා අපේ මුංජි කාලේ ගෙදර හාල් නැතුණාම අපි හාල් ඉල්ලන් ආපු යුගයක් තිබ්බා. ඔව්. අනිත් අයට